short but sweet. ඇත්තටම අද දවසේ පාඩමේ හරිම short. නමුත් අනිවාර්යයෙන්ම sweet වෙන බව නියතයි. අපි එක්කෙනෙක් අහලා තිබුණා කොහොමද මෙන්න මේ වාගේ වාක්‍යයක් කියන්නේ කියලා. අන්න ඒකට පිළිතුරු සැපයීමක් විදිහටයි මේ පාඩම ඉදිරිපත් කරන්නේ. ඉතින් ඕගොල්ලන්ටත් යම් දෙයක් දැනගන්න අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න. ඒක පොදුවේ වැදගත් වෙනවා නම් සියලුම දෙනාට මම අනිවාර්යයෙන්ම පාඩමක් විදියට ඒක ඉදිරිපත් කරන්න පැකිලෙන්නේ නැහැ, වෙලාව ගන්නෙ නැහැ. හොඳයි. අපි එහෙමනම් පාඩම පටන් ගමු. I still remember you. මට ඔයාව තාම මතකයි. අපි මේක මීට කලින් ඉගෙන ගත්තා. ඔන්න දැන් අපි මේකට අගට යම් කොටසක් එකතු කරනවා. I still remember you as you were then. As lesser, as lesser, you ඔබ were හිටියා කියන අතීත කාලය, then එවකට ඒ කාලේ. now කියන adverb එකේ විරුද්ධ පදේ තමයි opposite එක තමයි then කියලා කියන්නේ. now කියන්නේ වර්තමානයේ එහෙම නැත්නම් then කියන අර්ථය, ඒ වකට කියන අර්ථය ගන්න අපි then භාවිතා කරනවා. I still remember you. I still remember you as you were then. මට ඔයාව තාමත් මතකයි ඒ කාලේ ඔයා හිටියා වගේම. ඒ කාලේ වගේම. I still remember her. මට තාමත් ඇයව මතකයි as she was then. As she was then. එදා එයා හිටියා වගේම තාමත් මට ඇයව මතකයි. I still remember her as she was then. We still remember him. අපිට තාමත් ඔහුව මතකයි. We still remember him as he was then. ඔහු එදා හිටියා වගේම මට තාමත් එහෙම නැත්නම් අපට තාමත් එයාව මතකයි. එතකොට කොහොමද මේක කියන්නේ? මට තාමත් ඒ දවස මතකයි හරියට ඊයේ වගේ. අපි එහෙමත් කියනවනේ. ඒ තරම්ම මතකයි. I still remember that day. I still remember that day as it was yesterday. As it was yesterday. I still remember that day as it was yesterday. එහෙමනම් මෙන්න මේ විදිහට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔයා සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඔයා මගේ පන්ති වලට සම්බන්ධ උනන්දුවක් දක්වනවා නම් මෙන්න මේ කාලෙදී ඕගොල්ලන්ට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. ඒ නිසා වැඩි විස්තර ලබා ගන්න නම් ඔයා මෙන්න මේකට සම්බන්ධ වෙන්නත් අමතක කරන්න එපා. Dear all, through Mr. Saman Yapa's YouTube channel, coincidentally I got a chance to view Major Premchandra's speech. After seeing it, it made me to share some words about Mr. Saman Yapa. I'm a teacher. Throughout my life, I participated in numerous English courses. Eventually, I was able to enhance my skills to this level with Mr. Yapa's guidance. The way of his teaching, articulate expression, pronunciation, dedication, motivation, and also his humbleness impressed me a lot. I can highly recommend him as one of the best teachers. Additionally, I would like to mention Mr. Yapa received his education in Colombo and currently resides in Anuradhapura, providing a significant opportunity for residents in that area. His proximity to the University of Gujarat is advantageous, especially for undergraduates looking for develop their English skills alongside academic pursuits. Don't miss this chance. Join with Mr. Yapa and gain the experience to explore the world through English. Wish you all the best. Thank you. මාගාවේ බොහෝ අය ඉගෙන ගන්නවා. විවිධ වෘත්තිකයෝ අපේ රටේ ඉඳන් විතරක් නෙමෙයි විදේශගත වෙලා ඉඳන් ඉගෙන ගන්නවා. නමුත් බොහෝ දෙනෙක්
මට මේ අවස්ථාවේදී ඉදිරිපත් කරන්න බෑ ඔවුන්ගේ පෞද්ගලිකත්වය ආරක්ෂා කරගන්න අවශ්‍ය වෙන නිසා. මම කිසි කෙනෙකුට බලපෑමක් කරන්නෙත් නෑ. මගේ වීඩියෝ එකට පෙනී සිටින්න එහෙම නැත්නම් මම වෙනුවෙන් කතා කරන්න කියලා. ඔයා මෙන්න මේ වගේ ඉංග්‍රීසි කතා කරන්න අතිදක්ෂයෙක් වෙන්න කැමති නම් ඔයා දැන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. So bye for now. නේවාසිකව පුහුණුව ලැබමින් හොඳට චතුර විදියට ඉංග්‍රීසි කතා කරන්න කැමති නම් ඉංග්‍රීසි භාෂාව විධිමත්ව හරියට ඉගෙන ගන්න ගමන් ඉංග්‍රීසි හරියටම කතා කරන්න ප්‍රායෝගික පුහුණු වැඩසටහන් සමග ප්‍රායෝගිකවම ඉංග්‍රීසි කතා කරන්න ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් දාන්න. ඔයාට පන්තිවලට එහෙම සහභාගී වෙන්න බැරි නම් මොකද විදේශගත වෙලා ඉන්න අයට මේක ප්‍රායෝගිකව කරන්න බෑ. ඒ නිසා ඒගොල්ලන්ට පුළුවන් ඔන්ලයින් හරහා මේ පන්තිවලට සම්බන්ධ වෙන්න. ඔයාලට වඩා උචිත වෙන ක්‍රමවේදය තමයි ඉන්ඩිවිජුවල් ක්ලාස් එක ඉගෙන ගන්න එක. ඉතින් මේ පාරේ උසස් පෙළට පෙළී ඉන්න දුවා දරුවන්ට පුළුවන් ඔන්ලයින් ක්‍රමයට යන්නේ නැතිව නේවාසික පුහුණුවකට දින 21කට 25කට එහෙම නැත්නම් දින 30කට එකතු වෙන්න පුළුවන්. ජීවිතේම වෙනස් කරලා පෙන්නනවා. හයිවාන් නෙවෙයි කරලා පෙන්නනවා. ඇවිල්ලා බලන්න. ඔයාට සැබෑ වෙනසක් සිද්ධ වෙනවා. මොකද විධිමත්ව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් පුහුණු වීම කරනවායි කියන කේම තේරුම දවස අවසානයේ වෙන්න කලින් හැම මොහොතකම ඔයාට ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණුවේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒක දින ගණනාවක් එක දිගට කරනකොට බොහෝ දැනුම් සම්භාරයක් ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ඕනම දෙයක් ඉංග්‍රීසි භාෂාවෙන් කීමේ හැකියාව ප්‍රගුණ කරගන්න පුළුවන්. එහෙමනම් ඔයාට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාවට එන්න. වයස් ભેදයක් නැහැ. ඔයාගේ පෙර දැනුම මොකක්ද කියන එක මට අදාළ වෙන්නේ නැහැ. ඔයා මෙතෙන් ආවට පස්සේ හරියට වැඩ කරන්න, කම්මැලි නොවි පුහුණු වෙන්න, මම කියන විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි. ඒ හුදෙක් සර්ටිෆිකේට් එකකට සීමා වෙච්ච සංකේතයක් නෙවෙයි. ඔයාගේ ජීවිතේම වෙනස් කරනවා ප්‍රායෝගික පුහුණුවක් තුලින්.